සුබ දවසක් කියලා පිළිගන්නවා ඔයාලා හැමෝම One Place YouTube channel එකට. ඔන්න අපි අද අරගෙන ආවිල්ලා තියෙන wireless headphone එකක් ගැන කතා කරන්න. P47. සමහරකට ඔයාලා දන්නවත් ඇති මේක ගැන මේ වෙනකොට. දන්න අයට නොදන්න අයට හැමෝටම මේකෙන් මොනවද වෙන්නේ මොනවද කරන්න පුළුවන් කියලා කතා කරන්න යමු අපි වීඩියෝ එක පැත්තට. එහෙනම් අපිව like කරන්න, subscribe කරන්න, මතක තව bell icon එකත් click කරලා තියාගන්න. අපි මුලින්ම box එක අතර ගත්තාම මේක බලා ගන්න පුළුවන් P47 කියලා. මේක model name එක ගාලා තියෙනවා. ඒ වගේම wireless headphone එකක් මේකේ තියෙනවා. මේක micro SD card එකක් වැඩ කරනවා කියලා. ඒ වගේම FM stereo radio තියෙනවා කියලා. MP3 player එකක් විදිහට වැඩ කරනවා කියලා. ඒක wireless Bluetooth device එකක් විදිහට වැඩ කරනවා කියලා. ඒ වගේම මෙතන තියෙන key ටික ටිකෙන් මොනවද වෙන්නේ මොනවද කරන්න පුළුවන් කියන විස්තරය තමයි මෙතන තනන්නලා තියෙන්නේ. ඒ වගේම මේකත් ඇවිත් බලා ගන්න පුළුවන් වෙනවා. මේකේ ස්පෙસિෆිකේෂන් ටික සාමාන්‍යයෙන් මේක අපිට මේන්ලි ගොඩක් වැදගත් වෙන එකකට තියෙනවා. මේ ටෝක් ටයිම් එක 6 hours කියලා තියෙනවා. ස්ටෑන්ඩ් බයි ටයිම් එක තියෙනවා 15 hours කියලා. ඒ වගේම මේකේ තව විස්තර ටික බලා ගන්න පුළුවන්. අපි යම් මේ box එක unbox කරලා බලන්න මොනවද ඇතුලේ තියෙන්නේ කියලා බලන්න. මේක ඉන්ස්ට්‍රක්ෂන් මැනුවල් එක බලා ගන්න පුළුවන් වෙනවා. මේක තියෙනවා සාමාන්‍ය මේ key වලින් ප්‍රෙස් කරපුවම මොනවද වෙන්නේ දේවල් ටික කියලා. මේ LED ඉන්ඩිකේටර් ගැන කියලා තියෙනවා. ඒ වගේ මේකේ ෆන්ක්ෂන් ටික වැඩ කරන හැටි ගැන ඒ වගේ විස්තරයක් තමයි මේ ඉන්ස්ට්‍රක්ෂන් මැනුවල් එකේ බලන්න පුළුවන්. මෙතන තියෙන අපිට මේ charging cable එකේ micro USB cable එකක් තමයි බලා ගන්න පුළුවන්. සාමාන්‍ය ඇන්ගල් 6-7 විතර දිග තියෙන cable එකක් බලා ගන්න පුළුවන් අපිට මේකේ. අපි පස්සේ සම්බන්ධ headset මේක ගත්තා මේ වගේ තමයි තියෙන්නේ. අපිට දාන්න පුළුවන්. මෙතන මගේ ටේබල් එකක් තියෙනවා. පුළුවන්. මේකෙන් ඔයාලගේ කාඩ් සෙට් කරන විදිහට දාගන්න තියෙනවා. මම බාහිරින් බලපුවම අපිට මේ කාඩ් සෙට් කරන තැන් දෙක හොඳ මැටීරියල් එකකින් තියෙනවා කියන පුළුවන්. ඒ වගේම හොඳ කාඩ් සුව පහසු සෙට් වෙන විදිහට තියෙනවා. මේක බලද්දී එක සයිඩ් එක තමයි ඔක්කොම කී ටික තියෙන්නේ. ඊට මේක ඒ සයිඩ් එකේම තියෙන මෙතන මයික්‍රෝ USB charging port එකක් තියෙනවා. මේ මෙතන අපිට බලා ගන්න පුළුවන් 3.5 mm AUX input එකක් තියෙනවා. तर මේක මොකක්ද ඉම්පෝට් එකද අවුට්පුට් එකද කියලා. ඔයාලට මේක යූස් කරන්න තියෙන්නේ දැන් මේ වගේ AUX කේබල් එකක් ගන්න. මේ වගේ AUX කේබල් එකක් අරගෙන මේක පාවර් නැතුණත් ෆෝන් එකට කනෙක්ට් කරගන්න තමයි. මේ ෆෝන් එකට හරි ඕනම ඩිවයිස් එකකට කනෙක්ට් කරගන්න තමයි මේ පොට් එක තියෙන්නේ. ඊට පස්සේ තව මෙතන තියෙනවා micro SD memory card එකක් දාන්න පුළුවන් පොට් එකක් තියෙනවා. මේ ටික තමයි බලන්න පුළුවන් මේකේ සයිට් එකේ. එහෙනම් අපි මේක power up කරලා බලමු. එතන power key එක තියෙනවා. මේක තත්පර කීපයක් ප්‍රෙස් කරන විදිහම මෙතන voice command එකක් power on වෙනවා. මෙතන indication එකක් බලා ගන්න පුළුවන්. මෙතන මේ Bluetooth setting එකක් තමයි මම on කරලා කරන්නේ. එහෙනම් මුලින්ම මේක Bluetooth connect කරලා බලමු. බලන්න ෆෝන් එක අරගෙන ෆෝන් එකේ Bluetooth on කරන්න.
ඊට පස්සේ මෙතන සර්චින් ඩිවයිස් වලට P47 කියලා ඊට පස්සේ ඒක ක්ලික් කරලා මම මෙතන පෑ මැසේජ් චෙක් කරනවා. පෑ තියෙනවා. එතකොට ඔයාලගේ මේ headset එකෙන් connected කියලා voice command එකක් ගන්න පුළුවන්. එහෙනම් තමයි මේක මේ Bluetooth connect කරගන්න තියෙන්නේ. ඊට පස්සේ මේකේ පොඩි සින්දුවක් play කරගන්න පුළුවන්. මේකෙන් සද්ද අප ෆෝන් එකෙන් පරිමාණ කරනවා. මට එනවා මේකේ සවුන්ඩ් එක එනත් ඇතිවට අතන මම මේක දාන බලුවා. මේක හොඳ බේස් ක්වොලිටි එකක් තියෙනවා මේ සවුන්ඩ් එකේ. එතකොට මෙතන මේ මල්ටි ෆන්ක්ෂන් කී වලින් මේක මේ ධන පැත්ත තියෙන එක එකපාර ප්‍රෙස් කරපුවම ඊළඟ සින්දුවට යනවා. ඒ වගේ ඍණ පැත්ත එකපාර ප්‍රෙස් කරපුවම කලින් හිටිය සින්දුවට යනවා. ඩබල් ටැප් කරන්න කලින් හිටිය සින්දුවට යනවා. මේක මේ ලොං ප්‍රෙස් එකකින් පුළුවන් මේක තද්ද අඩු වැඩි කරගන්න. ඒ කියන්නේ දැන් මම ෆෝන් එකේ වැඩි කරලා ගෙන ගන්නට වැඩිපුර තවත් සවුන්ඩ් එක වැඩි කරගන්න පුළුවන් මේ ලොං ප්‍රෙස් කරලා මේ ප්ලස් ලයින් එක. ඊට පස්සේ මෙතන මේකෙන් සින්දුව එතනම නවත්ත ගන්න පුළුවන්, පෝස් කරන්න පුළුවන්, ආයි ප්ලේ කරන්න පුළුවන්. එතකොට මේක තව තියෙනවා මෙතන මෝඩ්ස් කීපයක් බලා ගන්න පුළුවන්. මේ මෝඩ්ස් එක මාරු වෙන්න තියෙන මේකේ මේක ප්‍රෙස් කරපුවම අපිට කමාන්ඩ් එකක් එනවා. මේක රේඩියෝ මෝඩ් එකක් නම් අපි මේ රේඩියෝ එක නම් මම ටික කරලා බලනවා. ඇත්තටම මට කනඩ ගන්න ආවොත් නෑ මේක කලින්. මම මේ වීඩියෝ කරන ප්‍රදේශයට තරමක සිග්නල් අඩුයි කොහොමද? ඒක හින්ද මේකට අහු වෙන්නේ නැද්ද කියන එක නම් මම දන්නේ නැහැ. ඇත්තටම මට ඒක චෙක් කරගන්න බැරුව ගියා කොහොමද? ඒ වීඩියෝ එක නම් ඇත්තටම සාර්ථක නැහැ කියලා තමයි කියන්නේ. තවමට නම් හොඳට අහු වෙයිද කියන්න බෑ. ඊළඟට මෙතන මයික්‍රෝ SD memory card එකක් දාපුවම මේක සින්දු නම් කිසිම බාධාවකින් තොරව ප්ලේ කරගන්න පුළුවන්. එතකොට මේකේ විශේෂතා වාසිය වෙන්නේ අපිට ACM මෙතන මේක මේ AUX කේබල් එක සෙට් කරලා අපිට අපේ ෆෝන් එකේ හැම්පි ජැක් එකට මේක කනෙක්ට් කරලා මේකෙන් සින්දු අහන්න පුළුවන්. ඒතකොට කිසිම මේකේ බැටරි වල සපෝට් එකකින් තොරව ඔයාලට මේක සාමාන්‍ය හෙඩ්ෆෝන් එකකද වයර් හෙඩ්ෆෝන් එකක් විදිහට යූස් කරන්න පුළුවන්. මේක ෆෝන් එකට ඔයාලගේ ලැප්ටොප් එකට ඩෙස්ක්ටොප් එකට ඕන දෙයකට මේක මේ වගේ කනෙක්ට් කරලා සින්දුවක් ගන්න, ෆිල්ම් එකක් ගන්න ඕන දෙයක් කරන්න පුළුවන්. එතකොට මේ ඔයාලට මේක Bluetooth support කරන්නේ Android version වලට විතරයිද කියලා හිතන්නේ නෑ. මේක iPhone වලට Apple phone වලට ඔක්කොම මේක යූස් කරන්න පුළුවන්. එතකොට මේකේ බැටරි ලයිෆ් එක කොහොමද කියලා කියනනම් සාමාන්‍යයෙන් එයාලා කියන්නේ පැය 6ක බැටරි ලයිෆ් එකක් තියෙනවා කියලා. මම සාමාන්‍යයෙන් මේක යූස් කරා එක දිගට පැය 3ක් විතර. අතන හොඳ බැටරි ලයිෆ් එකක් තිබ්බා. ඒ බැටරි බැස්සේ නෑ. ඉතින් මම හිතනවා පැය 6ක් විතර ඇති කියලා. අතන පැය 6ක් විතර ඉතින් ප්‍රායෝගිකව මේක එක දිගට පාවිච්චි කරන්න නැති හින්දා මම ඒක කියන්න පුළුවන් හොඳ බැටරි ලයිෆ් එකක් තියෙනවා කියලා. එතකොට මේකේ
අවශ්‍ය විදිහට මම දකින්න ඇතන මේ ටික ප්ලාස්ටික් තමයි ඉන්නේ. ඉතින් හරි ටික පරිස්සමට පාවිච්චි කරනවා නම් හොඳයි. මොකද ප්ලාස්ටික් නිසා අර කැඩෙන්න පොඩි සම්භාවිතාවක් තියෙන නිසා ටික පරිස්සමට පාවිච්චි කරනවා නම් ගෙවන මුදලේ හැටියට තාමත් වටිනා හෙඩ්ෆෝන් එකක් කියන්න පුළුවන්. මොකද සවුන්ඩ් එක ඇතුළත් බැටරි ලයිෆ් එක ඇතුළත් හොඳ තත්ත්වයක තියෙන නිසා. ඒ වගේම මේකේ බැටරි නැති වුණත් ඔයාලට මේ AUX කේබල් එකක් හරහා මේක කනෙක්ට් කරන්න පුළුවන්. ඒක තවත් අමතර වාසියක් විදිහට මට කියන්න පුළුවන්. හොඳයි එහෙනම් ඔය ටික තමයි අද අපිට කතා කරන්න තියෙන්නේ P47 wireless headphone එක ගැන. ඔයාලට මේ headphone එක මිලදී ගන්න ඕන කියලා හිතෙනවා නම් අපේ මේ වීඩියෝ එකට පහළ description එකේ තියෙන WhatsApp link එකෙන් order එකක් දාන්න පුළුවන්. එහෙනම් අපි අදට ගිහිල්ලා එන්න. මතක ඇතුව අපේ වීඩියෝ like කරන්න, channel එක subscribe කරන්න. එනවා හැමෝටම සුබ දවසක්.